සුබ දවසක් යාළුවනේ. ඉතින් ගොඩ දවසකට පස්සේ ඔයාලත් එක්ක මේ විදිහට වීඩියෝ එකකින් එකතු වෙන්නේ. ඉතින් ගොඩක් කාර්යබහුල වුණ නිසා ගිය කාල සීමාව තුළ මට ඔයාලට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් ඔන්න තවත් අලුත්ම සයිට් එකක් රිලීස් වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ සයිට් එකත් එක්ක තමයි මං ඔයාලත් එක්ක මේ විදිහට එකතු වෙන්නේ. ඉතින් ඉදිරියේදී යාළුවනේ දිගටම ඔයාලත් එක්ක කලින් වගේම වීඩියෝත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙන නිසා ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියන එක වගේම SL channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියන ආරාධනාව මුලින්ම කරන්න ඕනි. ඉතින් ඔයාලට මේ සයිට් එක හරහාත් අර්න් කරගන්න හැකියාව තියෙන යාළුවනේ USDT. ඉතින් අලුත්ම සයිට් එකක්, හොඳ ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් හොඳ සයිට් එකක්. ඒ නිසා සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියන එක මුලින්ම මතක් කරන ගමන් හැමදත් වගේ මතක් කරනවා වීඩියෝ එකට යන්න කලින්. ඉතින් ඔයා තාමත් SL Punjab channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් දැන් මම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක all දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලා පොඩ්ඩක් පහසුවෙන් පුළුවන් ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මේක යාළුවනේ ඊයේ දවසේ රිලීස් වුණු අලුත්ම සයිට් එකක්. ඉතින් ඔයාලට මේ සයිට් එක හරහා USD තමයි earn කරගන්න හැකියාවක් තියෙන. ඉතින් මම මුලින්ම මතක් කර විදිහට ඉතින් ඔයාලට ලයිව් විඩ්‍රෝ ප්‍රූෆ් එකකුත් මේ වීඩියෝ එක අවසානයේ බලා ගන්න පුළුවන් නිසා අනිවාර්යෙන් සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳෙන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා. ඉතින් ඔය වැඩි කතා නැතුව අපි බලමු ඔයා එහෙනම් කොහොම මුලින්ම මේකේ ඇකවුන්ට් එකක් හදාගන්න කියලා. ඉතින් ඔයාලට මේක ඊමේල් එකෙන් වගේම ෆෝන් නම්බර් එක හරහා රෙජිස්ටර් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන්ම ඊමේල් එකක් භාවිතා කරන්න කියලා. ඒක නිසා මම ඊමේල් කියන එකට ටච් කරලා ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊමේල් එකට දැන් මෙන්න මෙතනට වගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ලබා දෙන්න ඕනි. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන ලොගින් පාස්වර්ඩ් කියලා තැනක් බලා ගන්න පුළුවන්. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ඔයා මෙතන හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එක ලබා දෙන්න. කැපිටල් ලකුණක්, සිම්පල් ලකුණක්, සිම්බල් එකක්, ඉලක්කමක් සහිතව කැරක්ටර්ස් 8කට වඩා වැඩි හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එක මෙන්න මෙතනට ලබා දෙන්න ඕනි. ඊට පස්සේ මේ සිකියුරිටි පාස්වර්ඩ් කියලා ඔප්ෂන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙන්න මෙතෙන් ඔයාලට ලබා දීපු ලොගින් පාස්වර්ඩ් එක ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් වෙනත් පාස්වර්ඩ් එකක් මෙතන ලබා දෙන්න. හැබැයි ඔයාලට මෙන්න මේ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා ඔයාගේ විඩ්‍රෝ එක ලබා ගන්නදී. ඒක නිසා මෙතන හොඳට මතක හිටින්න සිකියුරිටි පාස්වර්ඩ් එක ලබා දෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කෝඩ් එක ඔයා මේ විදිහටම තියන්න. ඉතින් මේ කෝඩ් එක ඇතුළත් කරලා ඔයාලට ලොකු රෙජිස්ටර් බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. නමුත් මේ බෝනස් එක ඔයාලට විඩ්‍රෝ කරගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් ඔයාලට පුළුවන් මේ හරහා, ඒක භාවිතා කරලා මේකෙන් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න. ඒක නිසා ඒ කෝඩ් එක ඒ විදිහටම තියන්න. ඉතින් මගේ කෝඩ් එක ඇතුළත් කරන්න කැමති නම් යාළුවෙක්ගේ හරි කෝඩ් එක මෙතන ඇතුළත් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ ඇකවුන්ට් එක සාර්ථකව නිර්මාණය වෙනවා. ඉතින් මට මේ වෙනකොත් මේ සයිට් එකේ ඇකවුන්ට් එකක් තියෙනවා යාළුවනේ. ඉතින් ඒක නිසා මම මේ ලොගින් කියන බටන් එක මේ විදිහට ටච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතෙන්ට මම ලබා දීපු ඊමේල් එකයි ලොගින් පාස්වර්ඩ් එකයි මෙන්න මෙතෙන්ට ලබා දීලා මේ ලොගින් කියන බටන් එක ප්‍රෙස් කරලා මම යන්න යාළුවනේ ඇකවුන්ට් එකේ ඩෑෂ්බෝඩ් එකට මේ විදිහට. ඉතින් ඔයා මේක ඇකවුන්ට් එකට ලොග් වුණ ගමන් ඔයාට මේ වගේ ලොකු ගිව් එකකට සහභාගී වීමේ අවස්ථාවක් ලැබෙනවා යාළුවනේ. ඉතින් මේක රෙජිස්ටර් වුණාට පස්සේ තමයි ඔයාට ලැබෙන්නේ. ඉතින් ඔයාට USD 0.1 ඉඳලා USDT 1099 දක්වා වින් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ වාසනාව අනුව ඔයාට මේකෙන්, ඒ වින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා මුලින්ම මේ දෙන්න ආවට පස්සේ ඔයාට තියෙන මෙන්න මේ මැද තියෙන මේ රතු පාට, රවුම උඩ පොඩි ටච් එකක් මේ විදිහට දෙන්න. මෙහෙම, ටච් කරාට පස්සේ යාළුවනේ ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්, මෙන්න මේක මේ විදිහට, කැරකෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාගේ වාසනාව අනුව ඔයාට මේකේ, මෙන්න මේ විදිහට මුදල් ලැබෙයි. ඉතින් මට මෙතන 0.1ක ප්‍රමාණයක් තමයි යාළුවනේ ලැබුණේ. USDT 0.1ක ප්‍රමාණයක් ලැබුණේ. ඉතින් ඔයාගේ වාසනාව අනුව මෙතන USDT, 1099ක් වුණත් වින් කරගන්න පුළුවන්. කිසිම ආයෝජනයක් නැතුව ඔයාට ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන්. ඒ වගේ වාසනාවන්තයෙක් වුණොත් එහෙම ඔයා. ඉතින් ඒක ඔයාගේ වාසනාව අනුව තියෙන දෙයක්. ඉතින් එහෙම නැත්නම් ඔයාට මේ සයිට් එකේ අනිවාර්යයෙන්ම පොඩි ඩිපොසිට් එකක් හෝ කරන්න ඕනි කියන එකත් මතක් කරන්න ඕනි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේකේ මුලින්ම මේ ගිව් එකට සහභාගී වෙන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේක ක්ලෝස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයා කෙලින්ම ජෙනරේට් ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙන්නේ මෙන්න මේ විදිහට සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් සුපුරුදු විදිහටම ඔයාලට මේක shopping website එකේ ඉන්ටර්ෆේස් එකක් තමයි යාළුවනේ මේකේ බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මේකේ ගිව් එකෙන් ඔයාලට, ඒ අදාළ මුදල වින් කරගන්න බැරි වුණොත් එහෙම ඔයාලට වාසනාවක් නැති වුණොත් එහෙම ඔයාලට මේකේ ඩිපොසිට් එකක් කරන්න වෙනවා. ඉතින් මම මේ සයිට් එකේ ඩිපොසිට් එකක් කරලා තමයි යාළුවනේ වැඩ කරන්නේ. මොකද මටත් ඒ, ගිව් එකෙන් වින් කරන්න ලැබුණේ 0.1ක් නිසා. ඉතින් යාළුවනේ, අපි වැඩි කතා නැතුව යාළුවනේ අපි බලමු, මේ සයිට් එකේ ඔයාලට ලැබෙන බෙනිෆිට්ස් මොනවද සහ VIP packages පිළිබඳව ඔයාලට මෙන්න මේ හෝම් එකට මෙහා පැත්තේ තියෙන මේ බටන් එක උඩ මෙහෙම ටච් එකක් දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි යාළුවනේ, අරගෙන එන්නේ. ඉතින්, මෙතන යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් VIP 0. ඉතින් ඔයාලට මේකේ කිසිම බෙනිෆිට් එකක් ලබා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් VIP 1 එක තමයි මිනිමම් ඔයාලට ඇක්ටිව් කරගන්න පුළුවන් පැකේජ් එක. ඉතින් ඔයාලට USD 15ක් minimum site එකට ඩිපොසිට් කරන්න ඕනේ. ඉතින් අර මං කලින් කියපු විදිහට ඔයාලට ගිව් අවේ එකෙන් මීට වඩා වැඩි මුදලක් ලැබුණොත් ඔයාලට ඔටෝමැටිකලි මෙන්න මේ VIP package එක හෝ ඊට වඩා, ලැබෙන මුදලට අනුව පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන් කිසිම ඩිපොසිට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් නමුත් ඔයාලට මේ මුදල වින් කරගන්න බැරි වුණොත් එහෙම මට වගේ ඔයාලට මේකේ ඒ අදාළ මුදල ඩිපොසිට් කරලා තමයි මේකේ earn කරගැනීමේ හැකියාවක් තියෙන්නේ. VIP 1 එක යාළුවනේ ඔයාලට 16.5ක පොලියක් ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් VIP 2 එක බලා ගන්න පුළුවන්. USD 100න් තමයි පටන් ගන්නෙ. USD 17.2ක පොලියක් දවස පතා ලබා දෙනවා. දවස් 180ක කාල සීමාවක මේ සයිට් එකේ ඔයාලට ගේම් කටයුතු කරනවා. VIP 3 එක ඔයාලට බලා ගන්න පුළුවන්. USDT 600න් තමයි පැකේජ් එක ආරම්භ වෙන්නේ. 18.1ක පොලියක් ඔයාලට දවසට ලබා දෙනවා. VIP 4 එක බලා ගන්න පුළුවන් USD 1500න් ආරම්භ වෙනවා. 19.8ක පොලියක් ඔයාලට දවසට ලබා දෙනවා කියලා සයිට් එකේ සඳහන් වෙලා තියෙනවා. මේ වගේම පැකේජස් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙහෙම යටටම ආවට පස්සේ යාළුවනේ ඔයාලට මේක VIP 10 එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් USDT ලක්ෂයක් වෙනවා මෙන්න මේ පැකේජ් එක. ඉතින් ඔයාලට යාළුවනේ 35.1ක ලොකු පොලියක් ලබා දෙනවා කියලා තමයි සයිට් එකේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට මෙන්න මේ වගේ සයිට් එක රෙකමන්ඩ් කරන්නේ යාළුවනේ. මේකේ මෙන්න මේ උඩම තියෙන VIP 1 සහ 2 එතනින් එහාට ඔයා රිස්ක් එකක් ගන්න යන්න එපා. චූටි රිස්ක් එකක් අරගෙන හොඳ ඉන්කම් එක කරන්න හොඳම පැකේජස් දෙක විදිහට VIP 1 සහ 2 විතරයි මම දකින්නේ. ඒක නිසා ඔයාලට පුළුවන් නම් මේ පැකේජ් දෙක ඇතුළත ඔයා යොදවන මුදල වගකීම ගන්න පුළුවන් කෙනෙක් නම් රිස්ක් එකක් අරන් අන්තර්ජාල මුදල උපයන්න උත්සාහ කරන කෙනෙක් නම් ඔයා මේ දෙක කැමති එකක් බයි කරන්න කියලා යෝජනා කරනවා. ඉතින් මේක වගකීම ඔයා සතුයි කියන එකත් මතක් කරන්න ඕන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කරන්ට් ලෙවල් එක විදිහට මගේ මේ VIP 1 එක ඇක්ටිව් වෙලා තියෙනවා. මම USD 15ක් site එකට ඩිපොසිට් කරලා තියෙන්නේ. ඉතින් මම ඒක ඔයාලට පෙන්වන්නම් මෙන්න මේ කියන ඔප්ෂන් එකට ගිහින්. ඉතින් ඔයාලට මේ බලා ගන්නට හැකියාව ලැබෙන්නේ මම යොදවපු USDT 15 මුදල. ඉතින් USD 5000ක බෝනස් එකක් මට ලබා දෙනවා. ඉතින් මේක විත්ඩ්‍රෝ කරගන්න හැකියාවක් නම් මේක භාවිතා කරලා තමයි ඔයාලට මේකේ ඉන්කම් එක ජෙනරේට් කරගන්න තියෙන්නේ. ඉතින් මම USD 15ක් deposit කරපු එක තමයි ඔයාලට මේ විදිහට බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේකේ VIP packages බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයා දැන් ඩිපොසිට් කරන්න කැමති කෙනෙක් නම් ඔයා එන්න හෝම් එකට. ඉතින් හෝම් එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මේකේ ඩිපොසිට් එකක් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ හෝම් එකේ තියෙන මේ රීචාර්ජ් කියන බටන් එක උඩ මෙහෙම ටච් එකක් දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන ඒ කොයින් වර්ග ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ළඟ තියෙන කොයින් වලින් මිනිමම් USD 15ක් වෙන විදිහට මේකේ ඩිපොසිට් එක කිරීමේ හැකියාවක් තියෙන ඕනෙම කොයින් එකකින්. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයා ළඟ තියෙන කොයින් එක ඉස්සරහා තියෙන මෙන්න මේ ඊතලයේ උඩ මේ විදිහට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඉතින් මෙතන ඔයාට ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන QR code එක වගේම wallet address එකත් යටින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ QR code එක ස්කෑන් කරලා හරි, එහෙම නැත්නම් මෙන්න මේ wallet address එක කොපි කරලා හරි ඔයා ළඟ තියෙන ඕනම, ඒ අදාළ කොයින් එක තියෙන wallet එකෙන් මේ සයිට් එකට ඩිපොසිට් එක කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා wallet එකෙන් ඩිපොසිට් එක කරලා ඉවරලා නැවතත් සයිට් එකෙන් මෙතෙන් ඇවිල්ලා මේ යට තියෙන ඔයාට රීචාර්ජ් කම්ප්ලීට් කියලා බටන් එකක්, මෙන්න මේ බටන් එක උඩ පොඩි ටච් එකක් දෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයා යොදවන මුදල ඉන්ස්ටන්ට් විදිහට ඔයාට මේ සයිට් එකට ලබා ගන්න හැකියාවක් තියෙනවා කියලා තමයි සයිට් එකේ සඳහන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් බැක් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා නැවතත් එන්න මේ හෝම් එකට මෙහා පැත්තේ තියෙන මෙන්න මේ බටන් එක උඩ මේ ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නාට පස්සේ ඔයා නැවතත් අර පැකේජස් තියෙන තැන තමයි මේ විදිහට අරන් එන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාගේ පැකේජ් එක ඇක්ටිව් වෙලා තියෙනවා මෙතන. ඉතින් ඔයා යොදවපු මුදලට අදාළ පැකේජ් එක මෙතන ඇක්ටිව් වෙලා තියෙයි. ඉතින් මගේ USD 15 වෙනුවට මට කරන්ට් ලෙවල් එක විදිහට මේක මේ විදිහට ඇක්ටිව් වෙලා තියෙනවා. ඉතින් ඔයා යොදවන මුදලට අදාළ පැකේජ් එක ඔයාට ඔය විදිහට ඇක්ටිව් වෙලා තියෙයි. ඉතින් ඔයාලට ගොඩක්ම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ස්ටාර්ට් කියලා බටන් එකක් ඔයා මේක උඩ මෙතන පොඩි ටච් එකක් දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තප්පර කිහිපයක් ගත වුණාට ගමන් ඔයාට මෙන්න මේ විදිහට ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ ඩිපොසිට් කරපු ඇකවුන්ට් එකට මේ විදිහට ඇඩ් වුණා කියලා මේ විදිහට මැසේජ් එකක් ලැබෙයි යාළුවනේ ඔයාලටත්. ඉතින් ඔයා යොදවපු මුදලට අදාළව මේක ලැබෙයි. ඉතින් VIP 1 එක ඇක්ටිව් කරලා USD 15ක් දාපු නිසා මට USD දෙකයි දශම තුනයි තුනයි හයක ප්‍රමාණයක් මට මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් යාළුවනේ, ඔන්න ඔය විදිහට ඔයාට තියෙන්නේ දවසකට සැරයක් ඇවිල්ලා ඔයාට මේක කලෙක්ට් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට මං අද දවසේ මගේ ඉන්කම් එක මේකෙන් කලෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ඔයාට මේ සයිට් එක මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙන ඔන්න ඔය විදිහට යාළුවනේ. ඉතින් මීට අමතරව ඔයාට පුළුවන් නැවත වතාවක් යාළුවනේ මේ හෝම් එකේ පහළට එන්න. ඉතින් මෙතන පහළට ඇවිල්ලා ඔයාට මෙතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මේක උඩ මේ විදිහට ටච් එකක් දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ රෙෆරල් ලින්ක් එක වගේම රෙෆර් කෝඩ් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන මෙන්න මේ රෙෆරල් ලින්ක් එක රෙෆර් කෝඩ් එක කොපි කරලා, ඔයා ළඟ තියෙන සෝෂල් මීඩියා වල ග්‍රුප් වල පුළුවන් තරම් මේ ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් එහෙම ෂෙයා කරලා ඔයාගේ යාළුවා මේ සයිට් එකට ඇවිල්ලා, මේක ඩිපොසිට් එකක් කරොත් එහෙම ඔයාට ලෙවල් 3ක් දක්වා රෙෆරල් බෝනස් එක ලබා ගන්න හැකියාවක් තියෙනවා. ෆස්ට් ලෙවල් රෙෆරල් කෙනෙකුට සියයට දහයක්, සෙකන්ඩ් ලෙවල් රෙෆරල් කෙනෙකුට සියයට පහක් වගේම තර්ඩ් ලෙවල් රෙෆරල් කෙනෙකුට සියයට එකක් වශයෙන් තමයි මේ අලුත්ම සයිට් එකේ ඔයාට රෙෆරල් බෝනස් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාට පුළුවන් මම මේ කරන වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් ඒ හරහා ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලලා ඉතින් මේකේ මේ සයිට් එකේ හැමදේම දැනගෙන ඔයාගේ ලින්ක් එක හරහා මේකට ඇවිල්ලා මේකේ වැඩ කරලා ඔයාට මේ ලැබෙන අමතර බෝනස් එක වැඩි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කැමති කෙනෙකුට පුළුවන් ඒ ක්‍රමය භාවිතා කරලා ඔයාට මේ ලැබෙන අමතර බෝනස් එක වැඩි කරගන්න. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ මෙන්න මේ රෙෆර් කිරීම කිසි විදිහකින් අත්‍යවශ්‍ය දේ නෙවෙයි කියන එකත් ගොඩක් පැහැදිලිව කියන්න ඕනේ. සයිට් එකෙන් ඔයාට මුදල් රුපියල් ලබා දීලා තියෙන අමතර ඔප්ෂන් එකක් විදිහට තමයි මම මේක මතක් කරේ කියන එකත් මතක් කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ මේ අලුත්ම සයිට් එක ඔයාට මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් අපි එහෙනම් දැන් බලමු අපි මේ විදිහට උපයා ගන්න මුදල් කොහොමද අපි අපේ වොලට් එකට ලබා ගන්න කියලා. ඉතින් අපි යන් යාළුවනේ හෝම් එකට. ඉතින් ඔයා හෝම් එකට එන්න, හෝම් එකට ඇවිල්ලා මෙතන විඩ්‍රෝල් කියන ඔප්ෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මේක උඩ මේ විදිහට පොඩි ටච් එකක් දෙන්න ඕනි. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තැනකට තමයි බලා ගන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔයාගේ මගේ බැලන්ස් එක බලා ගන්න පුළුවන් USD 2.366ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම අර මගේ අද දවසේ USD 15 වෙනුවෙන් ගත්ත ඩේලි ඉන්කම් එක තමයි මේ විදිහට මට ලැබිලා තියෙන්නේ මෙතෙන්ට. ඉතින් ඔයාලා යාළුවෝ අඳුරන දේවල් ලැබෙන ඉන්කම් එකත් ඔයාලට මේ විදිහට මෙතෙන්ට එක තියෙනවා. ඉතින් ටාස්ක් ඉන්කම් එක වගේම රෙෆරල් ඉන්කම් එකත් දෙකම ඔයාලට මෙතනින් එකවර විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට TRC20 වගේම BP20 වල විදිහට මේක ඔයාලට විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මෙතෙන්ට, ඔයාලට මෙතන සඳහන් වෙන සම්පූර්ණ මුදල ඇතුළත් කරන්න. ඉතින් මිනිමම් USD දෙකක් තියෙන්න ඕනේ ඔයාලට මේකේ විඩ්‍රෝ එක ලබා ගන්න නම්. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන විඩ්‍රෝල් ඇඩ්‍රස් කියන තැනට ඔයා විඩ්‍රෝ කරන්න බලාපොරොත්තු වෙන වොලට් එකේ ඒ අදාළ ඇඩ්‍රස් එක මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනි. ඊට පස්සේ මේ සිකියුරිටි පාස්වර්ඩ් එක ඔයාලට මතක ඇති මං ඇකවුන්ට් එක හදද්දී ඔයාලට කිව්වා හොඳට එහෙම මතක හිටින සිකියුරිටි පාස්වර්ඩ් එක ලබා දෙන්න කියලා. අන්න ඒ පාස්වර්ඩ් එක ඔයා මෙන්න මෙතෙන්ට ඇතුළත් කරන්න ඕනේ. මෙතෙන් ඇතුළත් කරලා ඔයාලට පුළුවන් මේ කන්ෆර්ම් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉන්ස්ටන්ට් විදිහට විඩ්‍රෝ එක සයිට් එකට ලබා දෙනවා කියලා තමයි සයිට් එකේ සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් මම මේ ඩීටේල්ස් එක ඇතුළත් කළා මගේ Binance එකට මේ විඩ්‍රෝ එක මේ විදිහට සෙන්ඩ් කරන්න යාළුවනේ. ඉතින් හරි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් යනවා මගේ බැලන්ස් එක මේ විදිහට අඩු වෙලා තියෙනවා, බිංදුවට අඩු වෙලා, මගේ විඩ්‍රෝ එක සෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් අපි යන් මගේ Binance account එකට මට මේ විඩ්‍රෝ එක ආවද බලන්න යාළුවනේ. හරි යනවා. ඉතින් මම දැන් ඉන්නේ මගේ Binance account එකේ. මම මේ ඇසෙට් කියන ඔප්ෂන් එකට ගිහින් මගේ ස්පොට් වොලට් එකේ, හිස්ට්‍රි එකට යන්න යාළුවනේ මම මේ විදිහට. හරි ඉතින් ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් මට USD 2.336 6ක ප්‍රමාණයක් මෙතනට ඇවිල්ලා තියෙනවා. ට්‍රාන්සැක්ෂන් ඩීටේල් එක මේ විදිහට බලා ගන්න පුළුවන් USD 2.33ක ප්‍රමාණයක් දිනේ වේලාව සහිතව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් සාර්ථකව මට මේ විදිහට මගේ වොලට් එකට විඩ්‍රෝ එක ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ සයිට් එකට USD 15ක් දාලා මං ඒ මොහොතේම USD 2.33ක ප්‍රමාණයක්, මේකෙන් විඩ්‍රෝ කරගත්තා. ඉතින් දවස් 180ක් මේ සයිට් එක මේ පැකේජ් එක වැලිඩ් කියලා තමයි සයිට් එක සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට එතකොට ඔයා යොදවන මුදලට සාපේක්ෂව කොච්චර ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්ද කියලා ඔයා කැල්කියුලේට් කරලා බලන්න. ඉතින් ඒ හරහා ඔයාට ලොකු මුදලක් උපයා ගන්න හැකියාව තියෙනවා. ඒක නිසා, ඔයාට ඔයා යොදවන මුදල වගකීම ගන්න පුළුවන් නම් අනිවාර්යයෙන් මේ සයිට් එකේ වැඩ කරන්න. ඉතින් ඔයා යොදවන මුදල වගකීම 100%ක් ඔබ සතුයි කියන එක මතක් කරන්න ඕනි. ඔයාට රිස්ක් එකක් අරන් අන්තර්ජාල මුදල හොයන්න අකමැති කෙනෙක් නම් කිසිම විදියක මේක ඩිපොසිට් එකක් කරන්න එපා කියන එකත් මතක් කරනවා. ඉතින් යාළුවනේ ලයිව් විඩ්‍රෝ එකත් මේ විදිහට මං ඔයාට, වීඩියෝ එකේදීම පෙන්නපු නිසා මං හිතනවා ඔයාට මේ සයිට් එක ගැන 100%ක් පැහැදිලි ඇති කියලා. ඉතින් ගොඩක් අලුත් සයිට් එකක්. ඉතින්, ඒක නිසා මම ඔයාට ආරාධනා කරනවා එකතු වෙලා මේකේ වැඩ කරන්න කියලා. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක, මම හිතනවා ඔයාට සයිට් එක ගැන 100%ක් පැහැදිලි ඇති කියලා. ඒක නිසා මම වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. ඉතින් ඔයා තාමත් SL Punjabi channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන් මම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එකත් all දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..